සාදරයෙන් පිළිගන්නත් මගේ YouTube channel එකට ඔව් උග කාලයකට පස්සේ කියන්නේ මාස 3කට විතර පස්සේ තමයි ඔන්න වීඩියෝ එකක් දාන්නේ. Picoworkers ගේ වීඩියෝ එකක් තමයි නැත්නම් sproutgigs ගේ වීඩියෝ එකක් තමයි දාන්නේ. මොකද මේ ඒවට විතර views එන හරි. දැන් මේ එතකොට මේකෙදී අද මම කතා කරන්න හිතුවේ ජොබ් එකක් කරන හැටි. ඉතින් මොනවද GitHub job එකක්. GitHub කියන job එක කරන්නේ කොහොමද? ඒ කියන්නේ ඒ GitHub account එක හදලාට තියෙන account එක දෙන්න. එතකොට යාට සල්ලි හම්බ වෙනවා. එතකොට මෙතන ඉඳන් කියන්න තියෙන එච්චර අනික රිසල්ට් මේ බලන්න දැන් ජොබ් තියෙන 500ක් යන ජොබ් දැන් තියෙනවා. ජොබ් නැත්තේ නෑ. හොඳට ජොබ් තියෙනවා කරන්න තමයි තියෙන්නේ. ජොබ් 500ක්ම මේ වෙද්දි මේ වෙලාවේ 500ක් තියෙනවා සාමාන්‍යයෙන්. පාන්දර ජොබ් 600ක් 650 700ක් වගේ ජොබ් වෙටනවා. කරන්න තමයි තියෙන්නේ. ඉතින් ඊළඟ දේ තමයි කාම වීඩියෝ දාන්න පරක්කු වුණ හේතුව. දැන් මාස 3කට විතර පස්සේ මේ තමයි මේ වීඩියෝ එකක් දාන්නේ. දැන් මෙතන වීඩියෝ දානවා. මෙතන වීඩියෝ දානවා. ඉතින් හේතුව තමයි මගේ account එක suspend වුණා. ඉතින් පේනවා earn එකේ තියෙන්නේ $0.5ක්. ඍණ 0.5ක් තමයි කියවන්නේ තියෙන්නේ. ඉතින් account එක suspend වුණාට පස්සේ මම කොහොම හරි customer service එකට කතා කරලා වටර පාරක් ගාලා account එකයි පාරක් ගත්තා. හැබැයි යාලා මට දඩයක් ගැහුවා. දඩයක් ගැහුවා කියන්නේ මෙන්න මෙතන ඉන්ටර්වල් එකකට සෑහෙන ගාණක් ඇඩ් කරලා තිබ්බා. ඒ දැන් මේ වෙලෙදි 380ක් තියෙනවා. ඒ වගේම තමයි මට ඩොලර් 2යි ගාණක් කොහොම හරි ගෙවන්න තිබ්බා. ඒ කියන්නේ මම earn එක වෙනන්නේ ඩොලර් ඍණ 2යි ගාණක්. ඒතර මං හොයන එක යද්දි ඒ ඍණ ගාණ අඩු වෙනවා. මේ එතකොට ඒ විදිහට අඩු වෙලා තමයි මේ මට මේ සල්ලි විත්ඩ්‍රෝ කරගන්න වෙන්නේ. හරි. ඒ වඩන්නේ නැහැ. කොහොම හරි දැන් මම ඉස්සරහට ඒ සස්පෙන්ඩ් වුණ account එක කොහොමද ගන්න කියලා වීඩියෝ එකක් අරන් එන්නම් මේ මොකද දැන් ඒකත් අත්දැකීම තියෙනවා. මම මේ account එක කරලා තියෙන වැඩි හැටියට හැබැයි සස්පෙන්ඩ් කළා ඒ දුන්නේ කියන සතුට වෙනවා. හරි. ඉතින් මේ මයික්‍රෝ ජොබ් කියන එකට කියනවා මේ ෆිනිෂ් ජොබ් කියන එකට යනවා. ඊළඟට මම මෙතන සර්ච් කරගන්න. හරි සර්ච් කරගන්නවා GitHub කියලා. ඉතින් මෙතන GitHub job මම මේ විදිහ හතරක් කරලා තියෙන එක මාසයකට කලින් අනික මාසයකට කලින් අනික සතියකට කලින් අනික සතියකට කලින්. ඉතින් මේ ඔක්කොම එකම විදිහට තමයි තියෙන්නේ. account එකක් හදලා ඔයාලට දෙන්න තමයි තියෙන්නේ account එක. ඉතින් එතකොට දෙද්දි ඔයා මේ අනිවාර්යයෙන් මෙහෙමයි ඒක හදද්දී අනිවාර්යයෙන්ම ඔයා අලුත් Gmail එකක් පාවිච්චි කරන්න ඕනේ. ඒ කියන්නේ ඔයා දන්නා Picoworkers වැඩ කරන අනිවාර්යයෙන් මම කියන්නේ Gmail temporary Gmail ටිකක් තියාගෙන ඉන්න කොහොමද මේ ඔයා වැඩ කරන Gmail වලින්ම හැම එකම ජොබ් කරන්න යන්න එපා. එහෙම වුණොත් දැන් ඔයා වැඩ කරන email එකෙන් කරනවා නම් මේ වගේ එකයින් ජොබ් කරන්න පුළුවන්. දැන් මම ජොබ් 4ක් කරලා තියෙන්නේ Gmail 4කින්. ඉතින් අනිවාර්යයෙන්ම කරද්දී අලුතෙන් Gmail හදාගෙන තියාගෙන ඉන්න ඔයාගේ device එකේ. ඉතින් මම මේ විදිහ Gmail එක හදාගෙන තියන් ඉන්නවා. මෙන්න මේක තමයි Gmail එක. ඉතින් මම දැන් කියලා දෙන්නම් කොහොමද මේ ජොබ් එකක් කරන්න කියලා. ඉතින් ජොබ් 4ම සැටිස්ෆයි වෙලා තියෙනවා. එතකොට ඔයාට කිසි අවුලක් නැතුව මම මේ කියලා තියෙන දේ ඒ විදිහට කරන්න පුළුවන්. රයිට්. එතකොට තියෙන්නේ නම Gmail දන GitHub create account කියලා. කියන්නේ GitHub account එක create කරලා ඔයාට තියෙන්නේ මෙයාට ලබා දෙන්න. 0.18යි බිඳුවක ප්‍රමාණයක් හම්බ වෙනවා. 0.18ක් හම්බ වෙනවා ඔයාට. සාමාන්‍යයෙන් මේකේ තියෙන මේකේ දින රේට් එකත් අනුව 0.18ක් කියන්නේ සාමාන්‍යයෙන් හොඳ මුදලක්. මොකද මේකේ කොහමද ඩොලර් 1 2 3 4 කොහමද ගන්න බෑ එක ටාස්ක් එකකට. එහෙම ගන්න පුළුවන් සයිට් තියෙනවා. හැබැයි ඒවා විත්ඩ්‍රෝ ගේ වයිද දන්නේ කොහොම හරි ඕනේ. අපි දැන් මේක ජොබ් එක කරනදී බලමු. හරි. මේක ඩීටේල්ස් ගන්න තියීමහම මේ විදිහ තමයි ටයිටල් එක තියෙන්නේ. 0.18ක් ගෙවනවා. world wide තියෙනවා. ඒ කියන්නේ excluded countries නෑ. එතකොට employer තමයි චීන කියන්නේ. හරි. ඊළඟට මෙතන TTR එක ගත්තාම 7 days කියලා තියෙන්නේ. ඒ කියන්නේ අපිට මේ ජොබ් එක කරාට පස්සේ මෙයා මේක රිවිව් කරලා ගෙවනවාද එහෙම නැත්නම් අන්සැටිස්ෆයි ගහනවාද කියන යන්න මෙයා දවස් 7ක කාලයක් ඉල්ලනවා. ඒ කියන්නේ දවස් 7ක් ඇතුළත තමයි මේක ගෙවීම සිදු කරන්නේ. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි දීලා තියෙන්නේ. ස්ටෙප් 5ක් දීලා තියෙනවා. ඊළඟට ගත්තාම මෙන්න මේ submitted proof කියන තැනට මම proof වගේක් කියලා තියෙනවා. රයිට්. අපි එනම් බලමු එනම් කොහොමද මේ ජොබ් එක කරන්න කියලා. මුලින්ම කියන්නේ gmail.com එකට යන්න කියලා. ගිහිල්ලා මේ මොකක් හරි Gmail account random details වලින් මගේ Gmail account එක හදන්න කියලා කියනවා.
ඒ කියන්නේ වා අලුතෙන් හදාගෙන ඉන්න Gmail account එක ගැන තමයි මෙයා මේ කියන්නේ. හරිද? එහෙම හිතන්නකො. ඊළඟට pick any recovery email form කියලා මෙන්න විදිහට link එකක් දීලා තියෙනවා. මෙන්න මේ link එක ඔයා copy කර ගන්න ඕනේ. එතකොට Google Doc එකක් තමයි මෙතනින් එන්නේ. මෙතනදී වාට ඇති වෙන්න Gmail වගේක් දීලා තියෙනවා. ඉතින් මේ එක Gmail එකක් වාට තියෙන්නේ අයියෝ හරි මෙතනින් මෙන්න මේ එක Gmail එකක් වාට සිලෙක්ට් කරගන්න ඕනේ. සිලෙක්ට් කරගෙන ඔයාට පුළුවන් ඩිස්මිස්. ඔයාට පුළුවන් මෙන්න මේ Gmail එක මේ විදිහට ඩබල් ක්ලික් කරාට පස්සේ Gmail එකේ ටෙක්ස්ට් එක මෙන්න මේ විදිහට, ඒ කියන්නේ මේ Gmail එක ඔයාට තියෙන්නේ copy කරගන්න. copy කරගෙන මම මේක close කරගන්නවා. copy කරගෙන අපේ දැන් GitHub account එක හදන මේ email එකට ඇවිල්ලා Gmail එකට යන්න බෑ. ඒ කියන්නේ ඒ Gmail එකට යන්නයි තියෙන්නේ. ගියාට පස්සේ ඔයාට තියෙන්නේ මෙන්න මෙතනින් මෙන්න මේ ප්‍රොෆයිල් එකේ icon එක උඩ ක්ලික් කරලා මෙතනින් ඇවිල්ලා manage your Google account කියන එක ක්ලික් කරන්න. ඔන්න ඔක ක්ලික් කරාට පස්සේ ඔයාට තියෙන මෙතනින් මෙන්න මේ security කියන තැනට එන්න. security වලට ඇවිල්ලා පොඩ්ඩක් යටට යන්න ඕනේ. යටට යද්දි මෙතන තියෙනවා recovery email කියලා. දැන් අපේ drop එකේ තිබ්බෙත් pick any recovery email කියලා මේ email එකක් අපේ Gmail එකේ recovery mail එක විදිහට දාන්නයි තියෙන්නේ. මෙතන ගියාම මේ recovery mail කියන එක උඩ ක්ලික් කරගත්තා. ක්ලික් කරගෙන මේ විදිහට අපේ Gmail එකේ password එක මේ වෙලාවේදී අහනවා. ඔයාලට තියෙන්නේ ඔයා Gmail account එක හදාද්දි දුන්න password එක මෙතන ලබා දෙන්න. right මම දැන් විදිහට password එක ලබා දුන්නා. right ඒ විදිහට තියෙන password එක ලබා දෙන්න මම password එක හරියට ලබා දුන්නා. පොඩ්ඩ Google එකට අවුලක් තිබ්බේ කියලා කියමු. හරි ඊට පස්සේ මෙතනදී ආවට පස්සේ recovery email එකට යන්නේ. හරි වාරයක් copy කරගත්ත email එක මම එතන ලබා දෙන්න ඕනේ. subscribe කර ඊට පස්සේ මෙතනින් මේ දේ recovery email එක දුන්නාට පස්සේ මෙතනින් next කියන එක උඩ click කරගන්න. ඔන්න click කරාට පස්සේ verify your recovery mail කියලා මේ විදිහට එනවා verification code එකක් එනවා කියලා. ඉතින් ඔයාලා මේක මෙතනින් cancel කරන්න. cancel කරලා මෙතනින් මෙන්න මේ tab එක close කරන්න. ඔන්න එච්චරයි තියෙන්නේ. එතකොට මෙන්න මෙතනින් ඇවිල්ලා තියෙනවා recovery email එක change කරා කියලා. ඔයාලා sure නැත්තම් මෙන්න මේ manage your account කියන එකට ගිහිල්ලා ආයෙ පාරක් මෙන්න මෙතන security වලට ගිහිල්ලා ආපහු පාරක් ඔයාට පුළුවන් මෙන්න මෙතනින් recovery mail එක විදියට අර mail එක ඇවිල්ලා තියෙනවා කියලා බලන්න. මෙන්න මේ විදිහට මේල් එක වෙලා තියෙනවා verify කියලා අපි දාව මේල් එකක් තියෙනවා. ඒ කියන්නේ ඒ මේල් එක verify කරලා නැහැ. ඒත් ඇඩ් වෙලා තියෙන්නේ. right. ඔන්න දැන් email එක කරන්න තියෙන දේවල් කරගෙන ඉවරයි. ඊළඟට බලමු මොකද ගන්න තියෙන්නේ කියලා. ඔන්න ඊය තව URL එකක් දීලා තියෙනවා. මේක මම copy කරගෙන ඇවිල්ලා මේක paste කරගන්නවා. ඔන්න දැන් තියෙන්නේ ඔයාට මෙන්න මේකේ තියෙන email එකට මෙතනදී මේ GitHub account එක හදන්න. එතකොට මම දැන් මෙතන Gmail එකත් open කරන් තියාගන්නවා. welcome to GitHub, let's begin the adventure. enter your email කියලා තියෙනවා. මෙතනට දැන් මේ email එක දෙන්න ඕනේ. email එක copy කරගත්තා දුන්නා. දීලා continue වෙබුවා. අන්න දැන් password එකක් ඉල්ලනවා මේ GitHub එකට. ඊට පස්සේ මේකට ඔයා password එකක් ලබා දෙන්න ඕනේ. ඕන ඔය password එකක් හොඳට ලබා දීලා මෙතනින් ඔයා continue කියන බටන් එක උඩ click කරගන්න. ඊට පස්සේ username එකක් ආලා තියෙනවා. මෙතනදී username එකත් ඔයා ලබා දෙන්න.
එතකොට දැන් මෙතනදී මට මේක කන්ටිනියු කරන්න බෑ මොකද user name is not available. ඉතින් මම මෙතනදී ඊළඟට දැන් මේව මොකක් හරි එකක් දෙනවා. මොකක් හරි ඔය විදිහට දීලා ඔන්න ඔය විදිහට මොකක් හරි මේ විදිහට දෙනවා දීලා කන්ටිනියු කරනවා. ඒ කියන්නේ ඔයා යූසර් නේම මතක තියාගෙන යූසර් නේම දෙන්න. ඒකත් කන්ටිනියු කරාට පස්සේ මෙතනදී ඔයා y හරි n හරි ටයිප් කරන්න කියලා දෙනවා. මෙතන ඔයා y ටයිප් කරගන්න ඕනේ. රයිට් ඔන්න දැන් මෙතනදී වෙරිෆිකේෂන් එකක් ඇවිල්ලා තියෙනවා. account එක verify කරන්න වෙන්නේ verify කියන බටන් එක උඩ ක්ලික් කරගන්න. රයිට් මේ විදිහට මේ සතා ඉන්න හරි විදිහ තෝරන්න තමයි තියෙන්නේ. මෙතන මෙන්න මේක තේරුවා. verify complete. ඊළඟට මෙන්න මෙතනින් create account කියන යට තියෙන බටන් එක උඩ ක්ලික් කරගන්න ඕනේ. ඔන්න දැන් අපි අර ගත්ත ඊමේල් එකට මෙතනදී අවිල්ලා තියෙන කෝඩ් එකක්. ඔයා දැන් ඊමේල් එක ඕපන් කරලා මෙන්න මෙතනින් තව නෑ. දැන් ওই විදිහට පොඩ්ඩක් වෙලා මේ ඊමේල් එක ඉන්න ඕනේ. එද්දි GitHub එකෙන් ඔයාට මේල් එකක් එනවා මෙන්න මේ විදිහට launch code එක. ඉතින් අවිල්ලා මෙන්න මේ launch code එක ඔයාලට තියෙන්නේ copy කරගන්න. copy කරගෙන මෙන්න මෙතන code එක තියෙන තැන paste කරන්න. ඔන්න එතකොට ඔයාගේ GitHub account එක හැදෙනවා. right දැන් මෙන්න මෙතන මේ ප්‍රශ්න වර්ගයක් අහලා තියෙනවා. මෙන්න මෙතන යටට ඇවිල්ලා skip personalization කියන එක උඩ ක්ලික් කරගන්න. ඔන්න එතකොට ලස්ස ඇනිමේෂන් එකත් එක්ක ඔයාව අරන් එනවා GitHub එකට. ඉතින් GitHub එක කියන්නේ මොකද්ද කියලා දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් YouTube එකේ සර්ච් කරන්න. මම දන්නේ නැහැ. හරි. ඉතින් GitHub account එක දැන් ඔන්න හරියටම successfully හැදිලා ඉවරයි. දැන් ඔයාලට තියෙන්නේ job එකේ proof ටික යවන්න. right ඊළඟ මේ submit proof වලට ආවට පස්සේ බලා ගන්න පුළුවන් Gmail එක අහලා තියෙන. කියන්නේ මම GitHub account එක හදපු Gmail එක ඊට පස්සේ Gmail එකේ password එක කියන්නේ Gmail එක හදද්දි දුන්න Gmail එකේ password එක දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතනදී recovery mail එකක් දෙන්න ඕනේ. ඒ කියන්නේ recovery mail එකක් කියන්නේ අපි අර sheet එකෙන් ගත්ත mail එක තියෙන්නේ අර අපි මෙන්න මෙතනදී මම පෙන්නන්නම් ඔයාලට. අපි මෙන්න මේ email එකට දැන් මෙන්න මේ තියෙන්නේ. මට හරියටම පෙන්නන්නම් කොයිද. දැන් අපි අර doc එකෙන් ගත්ත email එකනේ දැන් මෙන්න මෙතන තියෙන්නේ. මෙන්න මේ recovery email එක විදියට මෙන්න මේ mail එක තමයි ඔයා එතනට ලබා දෙන්න ඕනේ. මේ මොකද්ද? මෙන්න එතනට ලබා දෙන්න ඕනේ. ඉතින් මෙන්න මෙතන අපි අර copy කරගත්ත mail එක මෙතනට ලබා දීලා GitHub එකේ password එක කියන්නේ ඔයා GitHub එක හදද්දි දැන් දුන්නානේ password එක මෙන්න මේ account එක හදද්දි අන්න ඒ password එක ලබා දෙන්න ඕනේ. ඒ password එක ලබා දීලා ඔයාලට පුළුවන් job එක submit කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට එයාලගෙන් satisfied අරගෙන සල්ලි හොයන්න. දැන් job තියනවා සුපිරියට sprout gig එකේ job තියනවා කරන්න තමයි තියෙන්නේ. right එහෙනම් එලකිරිය තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. දැන් වීඩියෝ දානවා. වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම ජය වේවා.